හැමෝටම අද අපි ගෙනල්ලා තියෙන ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඉතින් අද කාලේ පවතින කොරෝනා තත්ත්වයත් එක්ක අපිට සිද්ධ වෙලා තියෙනවා නිවෙස් වලටම වෙලා ඉන්න. ඉතින් ඒක නිසා අපි මේ කොරෝනා කාලයට කලින් ගිහපු ගමන් වල තිබ්බ නිදහස, ඒ ටික සුන්දරත්වය අද අපිට ඉඳ ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් අපි තීරණය කළා අපිට මේ නිදහසයි සුන්දරත්වයයි ආයි ලබා ගන්න ඕනේ නම් අපිට මේ වගේ පරිසර පද්ධතියක් නිර්මාණය කරගන්න. එහෙනම් අපි ගිහිල්ලා බලමු.